අයිබෝන් අපි මේ වීඩියෝ එකේ බලන්න යන්නේ JavaScript වල map method එක ගැන. map method එක ගොඩක් වෙලාවට පාවිච්චි කරනවා React එක වැඩ කරනකොට. ඉතින් ඔයා React ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන ඉන්නවා නම් map method එක ගැන දැනුම ගොඩක් useful වෙනවා කියලා කියන්න පුළුවන්. එතකොට මේ map method එකත් පහුගිය වීඩියෝ එකේ ඉගෙන ගත්ත forEach method එක වගේම arrays වලට සම්බන්ධ method එකක්. මේක පාවිච්චි කරලා අපිට පුළුවන් array එකක තියෙන elements දෙකින් එක අරගෙන ඒ elements වලට යම්කිසි modification එකක් කරලා තව අලුත් array එකක් create කරන්න. අපි එහෙනම් example එකක් කරලා බලමු. මේ තියෙන මගේ HTML file එක මම ඒකට link කරන් ඉන්නවා JavaScript file එකක්. ඒකේ මුකුත් නැහැ දැනට. එතකොට මම දකුණු පැත්තෙන් open කරන් ඉන්නවා Chrome browser එක. අපි ඒකේ console එක ගමු Control Shift J shortcut එක ගහලා. අපි ඉස්සෙල්ලාම create කරගමු array එකක්. අපි කියමු ඒකට prices කියලා. මේකේ මම දෙන්නම් prices කිහිපයක් මොන හරි අපි කියමු items වල prices කියලා. අපි කියමු 100යි 200යි 300යි 400යි. ඊට පස්සේ අපි මේ prices කියන array එකට map method එක call කරමු. ඒකට මේ map method එකෙත් return කරනවා arguments තුනක්. පළවෙනි එක තමයි value එක ඒ element එකේ, ඊළඟට index එක, ඊට පස්සේ array එක ආයි return කරනවා. අපිට ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. අපි value එකයි index එකයි එක්කනේ ගොඩක් වෙලාවට වැඩ කරන්නේ. ඊට පස්සේ අපි ඒක console එකේ log කරලා බලමු. value එකයි index එකයි මම මේක save කරාම ඔයාලට බලා ගන්න පුළුවන්. දකුණු පැත්තේ මෙතන එනවා ඒ element එකේ value එකයි සහ index එකයි. ඉතින් අපි කියමු අපිට ඕනේ අලුත් array එකක් create කරගන්න මේ prices වලට 15%ක tax එකක් එකතු කරලා. එතකොට අපි මේ විදිහට කරන්න ඕනේ. අපි create කරගන්න අලුත් array එක අපි කියමු prices with tax කියලා. ඊට පස්සේ අපි මෙන්න මෙතන දෙනවා prices.map. මම මේ පහළ example එක erase කරගන්නම්. ඊට පස්සේ අපි ගන්නවා price එක එකින් එක අරගෙන අපි arrow function එකක් දාලා ඒක ඇතුලේ මේ price එකට අපි 15%ක් එකතු කරමු 1.15. එතකොට දැන් අපි මේකේ පහළට ගිහිල්ලා මේ console එකේ log කරොත් ඉස්සෙල්ලා මම log කරන්නම් පළවෙනි array එක අපේ original array එක අපි කියමු prices කියලා. ඊට පස්සේ ආයි prices. දැන් මේකේ පේනවා මේ original prices array එක. ඊළඟට අපි log කරමු prices with tax කියන array එක. හරි. දැන් මේක වලට පේන මෙතන undefined කියලා ඇවිල්ලා තියෙනවා. මොකද මේ elements හතර අපි මෙතන return කරන්නේ නැති හින්දා. ඉතින් මතක තියාගන්න ඕනේ ඔයගොල්ලෝ map method එකත් එක්ක වැඩ කරනකොට අනිවාර්යෙන් value එක return කරන්න ඕනේ අලුත් array එකට. ඉතින් අපි ඊට පස්සේ අයිමත් මේක save කරලා දැන් බැලුවොත් ඔයාලට පේනවා මේ අලුත් prices ටික taxes එක්ක ඇවිල්ලා තියෙනවා. අපිට පුළුවන් මේකට toFix කියන method එක call කරලා මේකේ දශම ස්ථාන ටික අයින් කරන්න. හරි, මේ තියෙන්නේ අපේ අලුත් array එක tax එකතු කරපු prices එක. ඉතින් මෙතනදී අපිට මේ function එක මේ map method එකේ වරහන් ඇතුලේ ලියන්න නැතුව වෙනම callback function එකක් create කරලා ඒ function එකේ නම ඔයාලට දෙන්නත් පුළුවන්. එතකොට අපි මතක තියාගන්න ඕන දෙයක් තමයි map method එක පාවිච්චි කරන්න ඕනේ අපිට array එකක තියෙන elements වලට මොකක් හරි modification එකක් කරලා ඒකෙන් තවත් array එකක් create කරන්න අවශ්‍ය වෙලාවට විතරයි. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගලන්ට සුබ දවසක්.